ඔන්න අද මගේ සෝලෝ සැලෝන් ඩේට් එකට යන දවස. හරි හරි ඒක කිව්ව ගමන් අහන්න එපා කවුද එහෙනම් වීඩියෝ කළේ කියලා. ස්ටාෆ් එකේ හිටපු එක්කෙනෙක්ට කියලා වීඩියෝස් දෙක තුනක් අරගත්තා ඉතින්. සැලෝන් එකේ නේම් එක කියන්න අමතක වුණානේ. මං අද ඇවිල්ලා ඉන්නේ කොස්වත්තේ දුල් නේල් සැලෝන් එකට. මෙයාලගේ තව බ්‍රාන්ච් එකක් මාළඹෙත් තියෙනවා. මං මෙතෙන්ට ආපු ස්පෙෂල් රීසන් එක තමයි මට ආරංචියක් ආවා ලංකාවේ අඩුම ගානට පෙඩිකියුර් කරන්නේ මෙතනින් කියලා. ඉතින් රුපියල් 990කට පෙඩිකියුර් එකක් කරලා දෙන තැනකට මම දැක්කේ මේ සැලෝන් එක තමයි. සමහර වෙලාවට කම්පැනි එකක් තියෙන්න ඕනේ වෙන කාත් එක්කවත් නෙමෙයි තමන් එක්කම තමයි. සාමාන්‍යයෙන් මාසෙකට පාරක් හරි මේ වගේ ට්‍රීට් එකක් මට දෙන්න මම අමතක කරන්නේ නෑ. ඊට පස්සේ මං හිතුවා නේල්ස් දාගන්න ඕනේ කියලා. සාමාන්‍යයෙන් මාසෙකට පාරක් නේල්ස් වෙනස් කරේ නැත්තම් මට නින්ද යන්නෙත් නෑ. මෙතන ස්ටාෆ් එක හරිම ෆ්‍රෙන්ඩ්ලි, ලස්සනට පිළිවෙලට අපේ වැඩේ කරලා දෙනවා. මං ඉල්ලපු විදිහටම ලස්සනට මගේ නේල්ස් ටික කරලා දුන්නා. ඔයාලටම පේනවා ඇති කොච්චර නීට් එකට මෙයාලා මේක කරලාද කියලා. ඉතින් ඔයත් කොස්වත්ත මාළඹේ අවට ඉන්න කෙනෙක් නම් දුල් නේල් සැලොන් එකට අනිවාර්යෙන්ම ගිහිල්ලා බලන්න. මට හම්බුණු සර්විස් එක ගැන මං ෆුලි සැටිස්ෆයිඩ්. ඉතින් මේ නම්බර් එකට කෝල් කරලා දැන්ම අපොයින්ට්මන්ට් එකක් දාගන්න.